හායි මං ගාව තියෙනවා පොඩි කාසි පෙට්ටියක්. මේක දැන් ෆුල් ලෝඩ් වෙලා තියෙන්නේ, එහෙනම් බරයි. ඉතින් අපි බලමු මේකේ මේ කොච්චරක් තියෙනවද අපිට මේකෙන් කාසි ටික මාරු කරගෙන කීයක් විතර ගන්න පුළුවන් වෙයිද කියලා. මේක මේ කැටයක් වගේ පාවිච්චි කරපු එකක් නම් නෙමෙයි. මේක ඉතුරු වෙන කාසි අනම්මනම් ටික මේකට දාලා තියෙනවා. ඉතින් හරි කන්න ඕන වෙච්ච වෙලාවට ඉතින් ආයේ මේකෙන්ම ගන්නවා. අපි එහෙනම් දැන් ගණන් කරලා බලමු කීයක් විතර තියෙයිද කියලා මේකේ. කාසි ටික නම් ඔන්න එහෙම වෙන් කරගත්තා. තාම ගණන් කරලා නම් ඉවර නෑ. එතන හෙන ගොඩක් තියෙනවා. ඒ අතරින් පතර 20 කාසියකුත් හම්බුණා. ඔයගොල්ලෝ හිතන විදිහට මෙතන කීයක් විතර තියෙයිද? අපි එහෙනම් ගණන් කරලම බලමු. මේ විදිහට ඔක්කොම 10 ගොඩවල් වලට බෙදුවා. මෙතන තියෙනවා ලස්සන දිස්ත්‍රික්ක කාසි ටිකක්. අපි ඉස්සරහ දිස්ත්‍රික්ක කාසි 25 කොහොම හරි හදමු. ආයෙ මෙතන තියෙනවා 20 කාසියක්. ඒ වගේම වටිනා සත පනහක් ටොපි ගන්න පුළුවන් අවුරුදු 20කට විතර කලින්. අපි බලමු මෙතන කීය කීය තියෙනවද කියලා. දැන් 10 කාසි වලින් තියෙනවා රුපියල් 2000, පහේ කාසි වලින් තියෙනවා රුපියල් 825ක්, රුපියල් කාසි වලින් තියෙනවා රුපියල් 63ක්, ඒ වගේම දෙකේ කාසි වලින් තියෙනවා රුපියල් 232ක්. මේ කාසි දෙක නම් ගේන්නේ නෑ. ඒ වගේම මෙතන ඉතින් අර සත පනහයි විස්සේ කාසිය තමයි තියෙන්නේ. ඉස්සර නම් කැටයක තියෙන සල්ලි එකතු කරාම හොඳ දෙයක් ගන්න පුළුවන්. දැන් නම් ඉතින් මේ වලින් කාසි වලින් කරගන්න අමාරුයි. ඉතින් ඔයාලට 10 11ත් එකතු කරන්න වෙනවා. ඉතින් දිස්ත්‍රික් කාසි වලින් ඉස්සරහට අපි හොඳ වැඩක් කරමු. දැන් ඉතින් මේ ටික කොළ වලට හරව ගන්න ඕනේ. නැත්නම් අපේ සල්ලි පෙට්ටියේ ඉඩ මදි වෙනවා. තවත් අලුත් ව්ලොග් එකකින් එන ඉස්සරහදී හම්බ වෙමු.